ඔයාලා මේ දකින්න ලැප්ටොප් එක ඕවර් ටෙම්පරේචර් වෙලා අපි ළඟට ආපු ASUS TUF gaming ලැප්ටොප් එකක් A15 series එකේ මේකේ තිබුණු ප්‍රොබ්ලම් එක තමා මේක බෙන්ච්මාර්ක්යක් දීලා ස්ට්‍රෙස් කරපුවාම සෙල්සියස් අංශක 95 100 කිට්ටුවටම යනවා ලැප් එක ඕවර්හීට් වෙනවා. හැබැයි මේක අරගෙන ඒගොල්ලෝ කිසිම සර්විස් එකක් කරලා නැහැ. අවුරුදු එකහමාරක් විතර තනිකරම ෆුල් ගේමින්ග්ම ප්ලේ කරලා තියෙනවා. හાર્ඩ් ගේමින්ග් වලට යූස් කරලා තියෙනවා. අපි ගලවලා බලපුවම මේකේ හීට් සින්ක් ලයින්ස් බ්ලොක් වෙලා ඩස්ට් එකෙන් ඒ වගේම තර්මල් පේස්ට් එකත් අවුරුද්දක් විතර යූස් කරලා ලැප් එක ඕවර්හීට් කරලා ගේම් ගහපුවාම සාමාන්‍ය වෙන දේ දන්නවනේ. ඒ දේ වෙලා තියෙන්නේ අපි මේක සාමාන්‍ය සර්විස් එකක් කරලා ආර්ක්ටික් තර්මල් පේස්ට් එක මාරු කරා ඔයාලට බලා ගන්න පුළුවන් මේක කොහොමද වුනේ කියලා. මේ සර්විස් එක අවසානයේ අපි ස්ට්‍රෙස් එකක් කරලා බැලුවා. සාමාන්‍ය සෙල්සියස් අංශක 75 ඉඳන් 80ට විතර සාමාන්‍ය ටෙම්පරේචර් එක තමා ASUS TUF gaming lap එක සෙල්සියස් 80 මැක්සිමම් CPU එක ලෝඩ් කරපුවාම ඒ ගාන සාමාන්‍ය අගයකට අපි ගත්තා. මේ විදිහ තමයි අපි ලැප්ටොප් එකේ සර්විස් එක කරත් ඔයාලට පේනවා මේ ඩස්ට් එකෙන් මේ CPU ෆෑන්ස් ලයින්ස් ඔක්කොම බ්ලොක් වෙලා තියෙනවා. අපි ඒවා ක්ලීන් කරලා සර්විස් එක කරේ මේ විදිහට.